Why are you running? Why are you? මට පැන්න නේද? හලෝ මගේ නැත්තර යාළුවනේ, අද ගෙනාවේ හොරර් ටේල් කිඩ්නැපර් කියන ගේම් එක. මේ ගේම් එක ගැන එහෙම කියන්න ලොකු දෙයක් නෑ. ප්ලේ කරන්න තමයි තියෙන්නේ. අපි ප්ලේ කරමු. මම හැරෙනවා අපි ෆාම් එකකින්. බලමු වටපිටාව. මේ මොකද්ද? මේ කිඩ්නැපර් උස්සපු ළමයෙක්ගේ නැති වුණාට පස්සේ ගහන්නේ දැන්වීම් පුවරුවක් වගේ එකක්. අන්න ඒකක් තමයි තියෙන්නේ. අපි යමු. අපිට තියෙන බිත්තර ටිකක් එකතු කරගෙන අපි ත්‍රී හවුස් එකට යන්න. අපි සේප් එක මේ ටික අරගෙන දාගමු. What? What do you mean? අපි බිත්තර ටික දාගෙන යන් ඉතින් අපි ත්‍රී හවුස් එකට. Roger that. I'll meet you back at headquarters. Over. මේ කියන්නේ කිඩ්නැපර් කිව්වොත් ඇත්තටම කිව්වොත් හාවේ. ඌ නම් හා එක දේශික නෙමෙයි වල් හාවෙක් තමයි ඉන්නේ. එක දේශික වුණාද මන් දන්නේ නෑ. කොහොම හරි හාවෙක් ඉන්නේ. නම් මේ ට්‍රී හවුස් එකට යමු. කොල්ල පස්සේ පාගලා ගියා. බය වුණාද? මං නම් බය වුණේ නෑ. හරි. ඕක ඉතින් දැන් අපිව පැහැරගෙන කියනවලු. හාවෙක් මාව පැහැරගත්තා. මොකක් හාවෙක් මාව පැහැරගත්තා නේ? අඩු එහෙම පුළුවන් ද කියපන්කෝ හාවෙක්ට මාව පැහැරගන්න. කමක් නෑ. පොඩ්ඩක් දැන් කලබල වෙනවා. මොකද මාව පැහැරගෙන ඉන්නේ. කලබල වෙන කියලා කරන්න දෙයක් නෑ. මොකද තියෙන්නේ අරගම තමයි. හැබැයි කෙල්ල ලස්සනයි බොරු කියන්න ඕනේ නෑ. ගමු ගැඩොලක්, ගැඩොලෙන් කෙරලා අපිට තියෙන පොඩි දොරක් අරගන්න. ඔව්, එළ. අපි ඉතින් දැන් මේ කෝ අර ඒකදේශික රටහාව ගියේ. ඒකදේශික රටහාව එක සෙට් නෑ වුණාට ඔකට දාන්න තිබුණේ කික්ුණත් ඔක මෝඩ හාවේ. ඔකට ඇස් පේන්නේ නෑ. එනවා ඩයල් එක ළඟ ඉන්නේ. මේ ඉන්නේ. ඔන්න බොයිස් බලාගන්න දැන් මුගේ මූණ. කොච්චර ගැසද බලන්නකෝ. ඔය යන්නේ මට යන්න ඕන පැත්තට. එන්නේ නෑනේ. ඉන්න එපා. මං උඹ දැක්කෙත් නෑ, උඹ මාව දැක්කෙත් නෑ. ඕකේ? යනවා, යනවා, යනවා. අපි යන් උගේ ආච්චිට මං යන් යන පැත්තටම නේ හැරෙන්නේ. උඹ අනිත් පැත්තට බලයන්කෝ බං. උඹ නම් මං සාපයක් බං. මේ පැත්තෙන් වටයක් දාන්න මූ හැරෙන සීන් එකක් තියෙන්නේ. හැරුණා. අපි අනිත් පැත්තෙන් යමු. මූ හින්දා තමයි බොයිස් ගේම් එක පොඩ්ඩක් දික් වෙන්නේ. මූ කරන ගොබිල වැඩ හින්දා. මුට එක පැත්තකින් යන්න බෑ බොයිස්. එන්න කලින් නැගමු සීප් එකේ. නැග්ගා. මේ ටික දාමු සීප් එකේ පල්ලෙහාට. රුණේ කමන්නේ හිටියත් කමන්නේ උගලුවට වැටෙන්නේ. එතන තියෙන අපේ බයිසිකලේ රෝදේ. බයිසිකලේ රෝදේ අරගත්තා, දාගත්තා. උගේ ගෙදරින් පැන්නේ. එහෙනම සරලයි. ඌ ටික සරල වුණාට ඉතුරු ටික සරල නෑ පොඩ්ඩක්. අමාරුයි ගේම් එක. බයිසිකලේට රෝදේ සෙට් කරගත්තා. මේ ටික අරගත්තා, දාගත්ත මේ කූඩේට ගියා ත්‍රී හවුස් එකට. සිං සිං ගාලා යන්න ඕනේ. ආ ඉතින් අපි මිටි අරගමු. ආත්ම ආරක්ෂාවටත් එක්ක මිටිය ගන්න ඇඟට හොඳයි. අරගෙන ඉතින් යන් අපි දැන් ගහට. ගහන්නේ මේ ගහ උඩ තියෙන ගෙදරට. මෙතන තියෙන පොඩි අයිටම් කෑල්ල. මුණ පැද්දි පැද්දි ඉන්න පුළුවන් මේකට වෙලා. වැඩ. කොහොමද ගාලා පයින්. කොහොමද අපි උඩට යන් අපි අනිත් ඩයල් එක ගමු. Tom, දැන් finally. කැමරාවක් අල්ලන් දැන් Harry, you won't පිස්සුත් believe දන්නේ it. I saw him. Who? Kidnapper. He caught me on the road in the woods and locked me up. It was a miracle that I escaped from him. Oh my gosh! Are you which උඹලා serious? 100 බං. No way! Is that අර really a කිඩ්නැපර්ට මුන් witch? විච්ලු. Harry, it's not a මායාකාරය උඹලා witch. 100. That's a stupid rumor. Shh. අන්න ඩයල් එක ඇවිල්ලා බඩු ඇවිල්ලා කොහොමද? කොහොම හිටියට ඕකට එච්චර ඇස් පේන්නේ නෑ. It's him. Looks like he tries to find me everywhere. Shit, මං shit, කියන බොරු shit. නම් What do ඉස්සරහට we පොඩ්ඩක් do? බලන් ඉන්න වීඩියෝ එක. Harry, take it easy. ඕකට ඇස් Our parents will පේන්නේ be නෑ. back soon, so we just have to wait for them. Just wait. කොල්ල බය වෙලා. It will be evening soon and he'll get to us tonight for sure. He won't if we're ready for it. We could fortify අපි the කොහොම හරි දැන් මේ headquarters so tree he house doesn't එකේ රෑ catch us. වෙනකන් What do you හෙට උදේ think? වෙනකන් සර්වයිවල් වෙන්න Oh, තමයි. give me a second. I have a couple of ඒකට ඕන ideas. කරන බලු ටික එකතු Let me කරගන්න write a තමයි list මේ of game items එකේ I තියෙන්නේ. මේක ෆස්ට් චැප්ටර් එක. තව Here, chapter දෙකක් get me තියෙනවා these game එකේ. items. Series I'll එකේ. upgrade the tree house and we can get through අපි the night here safely. ඒ වගේ ඉන්න ඕන And ඔයගොල්ලෝ you're just comment එකක් going to දාන්න sit ගේන්න here and දෙපාද wait? ඕනද එපාද Don't you මොකද්ද know me? කියලා. If I were near him, I'd die ඔයගොල්ලෝ of comment එකක් fright. දැම්මොත් Get me ගේන්නම් these නැත්තම් items ගේන්නේ නෑ. and I'll make things that will surprise you. Okay, I'll try. Just be අපි දැන් careful. වැඩේට බහිමු. Don't get caught. If I don't come back, I bequeath my bike to you. මං ආනේ තුන් මගේ Tom, bicycle උඹට. stop it. ගියා. I'm scared enough as it is. ගියා Just කිව්වට තාම kidding, ගියේ just නෑ. kidding. All right, I'm going. උඹ මේ පිටිය තියාගෙන ඉන්න. හරිද? මට තාම ඊට උස්සන් ඉන්න බෑ. Items, I have to collect them all. උඹලා දන්නේ නැති වුණාට ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ මගේ මිටිය. පියන් ඉතුරු බලු ටික එකතු කරගන්න. අපිට තියෙනවා මෙතනම පොඩි පිහියක් හොයාගන්න. මම මෙතනින් ගියේ ඇයි කියලා අහන්න එපා. මං ආතල් එකට ගියේ මොකක් හරි වැඩක් කරන්න පුළුවන්ද කියලා. පියන් බොයිස් මෙන්න මෙතන තියෙන පිහිය. ආ මෙතන නැති වුණොත් ලුවෙත් ඔන්න ඔතන තියෙන්නේ. ඕන් ඔතන තියෙනවා ඈ. ඔය තියෙන බඩු කෑල්ල. ඔය පිහිය අරගත්තා ගියා. අර නාකි ගොබිලා හාවි ඉන්නවද කියලා බලන්න යන්න ඕන. නැත්තම් ඔය ගෝතේ වගේ ඇඟට සෙට් වෙනවා. ඕකට පෙට්ටු දාන්න බෑ, පොඩ්ඩක් මොලේ තියෙනවා. පෙට්ටු දාන්න ගියොත් නම් කෙලවෙනවා ගොඩක්. එහෙම ළඟ පෙට්ටු දාන්න ගියොත් තමයි බොයිස් කෙලවෙන්නේ. පොඩ්ඩක් දුරට ගිහින් රවුමක් දාලා එන්න ගියොත් නම් අවුලක් නෑ. මේකේ මුකුත් නෑ. ඔය ඉන්නේ බඩු කෑල්ල. ඕක ඉතින් ඔච්චර හයියෙන් දිව්වත් මාව අල්ලන්න බෑ. ඌට වැඩිය අයියලා මාව අල්ලන්න try කරා. ඔය මොන හාවෙක්ද? පැන පැන ආවත් මං හිතන්නේ මාව අල්ලන්න පුළුවන් කියලා. You can't outsmart me. ඕකට පොඩ්ඩක් දීපු ගමන් හති වැටෙනවා. අපිට ඉතින් ඕකට පෙට්ටුවක් දාලා යන ටයිම් නම් තියෙනවා. මේක මං ප්ලේ කරන්නේ නෝමල් මෝඩ් එකේ හරිද? ඔයගොල්ලන්ට පුළුවන් ඊසි දාලා ගහන්න. ඊසි දාලා ගැහුවට පස්සේ මූ ඇවිදන් ඉන්නේ. එතකොට නම් ගේමක්ම නෑ. තව ගෝස්ට් මෝඩ් කියලා එකක් තියෙනවා. ඒක මෙලොවම රහක් නෑ මුට අපිව පේන්නේ. මේක හાર્ඩ් මෝඩ් දාලා ගැහුවට පස්සේ මීට ඇල්ලගෙන ඉන්නේ දුවගෙන නෙමෙයි විදගෙන ඉන්නේ. ආ ජෙට් එක වගේ ඉන්නේ. අපි මේක අරගෙන ගිහිලා දාගමු. මෙතන තියෙනවා සාමාන්‍ය ක්‍රෝබාර් එකක්. එතන නැත්තම් තියෙනවා අන්න අර හරි. ඔන්න මේක මෙහෙට දාගමු. ඕන් ඔතන තියෙනවා ක්‍රෝබාර් එක. මේ ක්‍රෝබාර් එක අරන් ගිහින් අපි දාගමු බයිසිකලේ කූඩේට. කූඩේට දාගෙන අපිට තියෙනවා වැලක් කපා ගන්න. ඔය තියෙන ඔය උඩින් ගිහින් තිබුණ වැලක් කොළ පාට නිකන් කොඩි එල්ල වගේ ලණුවක් ගන්න. ඒ ලණුව කපා ගන්න ඕන. ඒ ලණුව කපා ගන්න කලින් අපිට නෙට් බෝ, මෙතන තියෙන ගෑස් කැනිස්ටර් එකත් ඒත් ගිහින් දාගමු. ඕක නැත්තම් තියෙන්නේ අර හාවාගේ ගෙදර. හාවා ගෙදරද? ඔව් ගෙදරයි කියලා කියමුකෝ. හා ගෙදර තියෙන්නේ. ඈ. Why are you running? Why are you running? මුටත් නිකන් ඉන්න බෑ. කොහෙන් හරි සෙට් වෙනවා. අපි මුට සෙට් එක පිට්ටුවක් දාලා යමු. I'll fight. එතන බෝලේ තිබුණා. උඩ ඇල්ලගෙන ඕනේ. බෝලේ ගන්නත් තිබුණා හැබැයි කමන්නේ ආරස්සාවටත් එක්ක. මට පොඩි වෙට්ටුවක් දාලා අපි යා. මේ හැරේ තියෙන බොයි සාමාන්‍යයෙන් අර රිමෝට් එකක්. ඒ රිමෝට් එක බලන්න ඕන තියෙනවද කියලා. සේප් එක මං බලගෙන ගියේ නෑ එතන තිබුණේ. මේ හරි බඩු තියෙනවා එක එක. අපිට ඕන කරන බඩු. පොඩ්ඩක් මේ සර්ච් එකක් දාගෙන යන්න ඕන. හරි බං, ඉතින් උඹලා මෙච්චර වීඩියෝ එක බැලුවේ ලයික් කරන්නේ නෑනේ. උඹ නිකන් තියෙන ලයික් බටන් එකත් ඔබලා දාන්න. උඹලා පැත්තක් යන්නේ නෑ ලයික් එකක් දැම්මයි කියලා. උඹ ලයික් එකක් දාන්න ඕන. මෙතන තියෙන අපේ ෆිෂින් රොඩ් එක. අපි ඒකත් අරන් යන් සේෆ් එකේ. අර ඩෑල් එක ඉන්නවද නැද්ද, ඉන්නවද ඉන්නවද නැද්ද දැක්කේ නෑ. නෑ නේ, යා. What was ඉන්නෝ that? ඉන්නෝ, අපෝ මලම කරදරයක් වුණා. ඌ කොච්චර ජීවත් උට මාව අල්ලන්න බෑ. We're all ready, friends. හරි. කො ඇල්ලුවා අල්ලන මං නැට්ට. මට නටන්න ඉතින් ඉතින් ඌට කොහොමත් අල්ලන්න බෑ. බලන්න මුලි. මේකත් ගිහින් දාගමු හරි. ඩයල් එක එනවද මේ හරියට? මං යන්නද? එනවද යන්නද? එනවනම් අද වරෙන්, නැත්තම් මං යනවා. බඩු කෑල්ල නෑ. අපි සේෆ් එකේ යන්න. හරි, ඒ බඩු කෑල්ල යනවා අර පැත්තට. සේෆ් එකේ ගිහිල්ලා අර බෝලේ අරගන්න ඕන. හරි, හරි. දැන් පයින් තියෙන්නේ. බෝලේ අරගත්තා. ඔන්න බලහන් ගේම් එකේ. බලහන්. අඩෝ, අඩෝ, ඇතුළ බං. What the අඩෝ, සිරාවට. ඒ ඊව කැත වැඩේ. මං වීඩියෝ එක රෙකෝඩ් කරන්න ගියොත් මොහොම මලු වැඩක් වෙනවා ඔහොමයි. අපි ගිහිල්ලා අතන තියෙන ලෑල්ල. ඔය ලෑල්ල පල්ලෙහාට දාත්තට පස්සේ අපිට නගින්න පුළුවන් අර බස් එකට. අර ලෑල්ල ගෙන උනේ. I hope I didn't crumple it. කමක් නෑ. අපි යමු. ඌ එනකොට අපි වැඩේ කරගන්න ටයිම් තියෙනවා. කපාගමුකෝ. ඔයගොල්ලන්ටත් මේ වගේ සුපිරියට කපා ගන්න ඕන නම් People, no classes. ඉතින් මම මාව I contact wish it were කරගන්න. always like this. අපි දැන් යන් ඉතින් මේ හා ගෝලට නෙමෙයි හා ගෙදරට. මොකකට හරි යන්. ඔය හාව ඉන්න තැනට. ඔය වල් හාව ඉන්න තැනට ඕන අපි යන්න දැන්. ඕක මං හිතන්නේ නැති කරන හාවෙක් නෙමෙයි. කැලේ පැනපු හාවෙක් ඈ මොකෙක් වුණා. අපි මේ දැන් මේ ක්‍රෝබාර් එක අරගෙන ගිහිල්ලා මෙතන තියෙන පොඩි නිකන් ටනල් එකක් වගේ. ඒක අරගන්න. අරගෙන ඉවරලා ක්‍රෝබාර් එක ඔතනින් හරන්න වැඩක් නෑ අපිට. ඉතින් කොහොම කෙලින්ම යන්න ඕන. ඔය කොහේවත් අතුරු පාරවල් යන්නේ නෑ. කෙලින්ම යන්න ඕන. හැරෙන්නේ නෑ. හැරෙන්න එපා, හැරෙන්න එපා. ඔතන දම්පා ටිකක් තියෙනවා. ඒකේ මේ පැත්තට යන්නේ නෑ, මේ පැත්තට ඕන යන්න. හරි ඉතින් වැඩේ ලේසි, ලේසි පහසුයි සහ වේග. අපි ඉතින් මෙච්චර බඩ ගාගෙන ආවේ යන ගන්න. නෑ නෑ නෑ. පරණ යකඩ ඇන ටිකක් තියෙනවා. අන්න ඒ ටික ගන්න. ඇන ගන්න එච්චර ගේමක් දෙන්න ඕනේ නෑ. හાર્ඩ්වෙයාර් එකට ගියා, ඇන ගත්තා. හිනම සරලයි. ඩයල් එක නෑ. අපි සේෆ් එකේ දොර අරගෙන යන්. සමහරවිට බොයිස් ඔතන තියෙන මේසෙ නියනක් තියෙනවා. ඒ නියන මේ පාර නන් නෑ මේ හරියේ. අපිට ඔක හම්බ වෙයි ඉස්සරහට බලමු. ඩයල් එකේ පැත්තෙන් යනවා, මෙහෙන් යනවා. කොහොමද මොලේ? අපි මේක දාගෙන යන් ආයේ ට්‍රී හවුස් එකට ගිහින් මේකේ තියෙන බඩු ටිකක් වැඩි, මේ බඩු ටික හරලා එමු. ඔය යන ටික වැඩක් නෑ. මේ ලණුව වැඩ, ගෑස් කැනිස්ටර් තියපන්. ලණුව වැඩක් නෑ. දැන් අපි යන් ආයේ ඉස්කෝලේට. අපිට තියෙනවා රිමෝට් එකක් ගන්න. ඇත්තටම එහෙම කිව්වොත් මං මෙතනට ආවේ රිමෝට් එක ගන්නයි බඩු ටික ගන්න ඉඩ මදි හින්දා. අපිට ආයි පාරක් ඉස්කෝලේට යන්න වෙනවා. ඕ දැකලා නෑනේ මෙච්චර ආසාවෙන් ඉස්කෝලේ යන ළමයි. ළමෙක් දැකලා නෑනේ. බලාගන්න. පුදුම ආසාවෙන් ඉස්කෝලේ යන්නේ. හරි ඉතින් අපි මෙහෙම යන්. අර හාව ඉන්නවද හාව? මෙතන තියෙනවා අපේ රිමෝට් එක. අපි අරගත්ත. අඩු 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 අඩු. No! God, please, no! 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 මේ වගේ අකාල මරණයක් කිසිදු විටක වෙන්න එපා කිසිම මිනිහෙක්ට. ආයෙ මං ඉතින් එතන ඉඳන් එන ටික දැම්මේ නෑ. ඒ ටික කට් කරා. මෙතන ඉඳන් ස්ක්‍රීන් රෙකෝඩ් එක පටන් ගත්තා. අපි දැන් ආයෙ මේක දාගන්න. අපි හවට කෝචොක් කරා වැඩි කමන්නේ. අපි යන් කර්මාන්ත ශාලාවට. කර්මාන්ත ශාලාවක් කිව්වට ඒක එහෙම ලොකු දෙයක් වෙන්නේ නෑ. ලී එරෙනවා. නිකන් ලී මෝලක් වගේ සීන් එකක් තමයි තියෙන්නේ. අපි මේ ගෑස් කැනිස්ටර් එක අරගෙන මේ රින්දාලා දාගන්නකෝ. ඊට පස්සේ අපිට ගලකින් කෙරලා තව පොඩි දුරක් තියෙනවා අරගන්න. පොඩ්ඩක් මේ කෙලින සීන් වැඩි. මේ ගලෙන් කෙරලා තියෙනවා සුපිරියටම දුරක් අරගෙන යන්න. මං ඔතන තියෙනවා බඩු කෑල්ල. බඩු කෑල්ල නෙමෙයි දුර. එක්කනේ. Do you copy? රට රට කටවාපන් බං. මොකෙන් ගෑ ගන්න එපා. අරුට හැමෝත් මටත් ගස් යන්න වෙන්නේ. Always get in touch at the right ගස් නෙමෙයි අර උමාව හිර කරලා ගිහින් බෝනික් එක්ක අද. I'm sorry to disturb you, Your කොහොමද Highness. මාවත් තාවෙක් කරුවා. Come on, don't be offended. I'm a little busy here, but I'll get back to you soon. අන්න හාමි ඉන්නවා. Okay, අඩෝ ගෝතේ waiting වරෙන් for මෙහා හරි. you. කෙලින් වරෙන්. Over. I can see you. මට බෑ බොයිස් මාව අල්ලන්න. ඕක ගෝතයා. මෙහෙම කෙලගෙන ඉද්දි අපි මෙහෙම කෙලගෙන යනවා. අපි මේ ගෑස් කැනිස්ටර් අරන් ගිහිල්ලා මැෂින් එකක් තියෙනවා. ඒකට අපි පෙට්‍රල් ටික දැන් ගහගන්නවා. යන්කෝ සේෆ් එකේ. I'll මේ මැෂින් find එකට දාගත්තට පස්සේ හරි. කෙලින්ම මයික් කෙරලා දාන්න තියෙන්නේ. දැක්කනේ. Can එකත් එක්කම කෙරලා ඇරියා. හරි ඉතින් අපි දැන් මෙතනින් සේෆ් එක යමු. ගිහිල්ලා තියෙන වැඩක් කරගෙන තමයි. I need you. මෙතන තියෙනවා බඩුව ඉන්න. මුත් එක්ක කරන්න බෑ බං. කොහේ හරි අස්සක ඉඳන් එනවනේ. අර කොහේ කන්නදී අස්සක ඉඳලා දැන් බලන්න විටුවක් දාන සේෆ් එකේ. මං කිව්ව මුට මොලේ තියෙනවා. ආ වුණාට ඇස් පේන්නේ නැති වුණාට පොඩ්ඩක් මොලේ විතරක් නම් තියෙනවා හැබැයි. Where are you? අපි සේෆ් එක වෙට්ටුවක් දාලා මෙතන තියෙනවා යතුර. නෑ ඩයල් එක නෑ. අපි සේෆ් එකේ යතුර අරන් තියෙන දොරක් අරගන්න. මේ දොර අරගමු. බොයිස් මේ උඹලා පොඩ්ඩක් මේ හරිය බලන් ඉඳපන්. අරු හරි මෙතනින් ආවොත් උඹලට පයින් දැනන්නේ දුවත් සෙට් වෙනවා. වෙලා තියෙන හින්දා කිව්වේ. බලමු ඩයල් නෑ. සේෆ් එක. මේ දොර අරගෙන අපිට තියෙනවා පොඩි කටරයක් නේ කතුරක් එකක් ගන්න ඉතින්. අපි යන් සේෆ් එක දැන්. මේකත් දාන්න මෙන්න මෙතන නියන තියෙනවා බොයිස්. අර මෙතන තියෙනවා කියුව නියන මෙතන තියෙන්නේ. එහෙම තමයි. මේකේ බඩු මාරු වෙනවා. එහෙම තිස්සෙම එකම තැන තියෙන්නේ නෑ. ආව නෑ. ආව නෙමෙයි, ආව නෑ. සේෆ් එක බඩු වෙලා නෑ. ඉල. මේක දාගත්තා. වැටුන්නේ නැහැනේ. කියා ආච්චිට. අපි මේ ෆිෂින් රොඩ් එක මෙතනින් හලලා අර නියන අරගෙන දාගමු. නැත්තම් නියන අරගන්නත් එක්කලා ආයි පාරක් එන්නත් ඕන. කමක් නෑ. ඔහොම කරමු. ආව නෑ. අපි සේෆ් එක යමු මේ පැත්තෙන්. අපි නියනත් අරගමු. ඉතින් නියන අරගෙන සේෆ් එක යමු. බලමු මේන් යන් සේෆ් එකේ. Get hurt. මං හිතන්නේ ආව නෑ. සද්දයක් බද්දයක් තාම නෑ. නෑ නෑ නෑ. හරි බඩු කෑල්ල නෑ. ඉතින් අපි මේක බයිසිකලේ කූඩරේ දාගෙන අපි යන් ආයේ ඉස්කෝලේට. තාම ලයික් කරේ නෑනේ. හොරා වගේ යන්නේ හදන්නේ. සේෆ් එකේ ලයික් එකක් දාගෙන යන්න. මේ කටර් එක අරගෙන අපිට දැන් තියෙනවා ඉස්කෝලේ වැටක් කපන්න. මේක සර් කෙනෙක් එහෙම දැනගත්තොත් ආයේ ඉතින් බඩුම තමයි. එහෙම කියලා බෑනේ. අපිට අපේ වැඩේ කරගන්නත් ඕන. හින්දා මේ ආව යන්නේ මට යන්න ඕන පැත්තටමනේ. ඔය ආ මේ වරෙන්. ඔයි. ඔය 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 ඔය. Let's be ඔය නාගියා. friends. ඔය රට ආවා. වල ආවා ඔය. ඔය ඇස් පේන්නේ ඔය බූරුව මෙහෙර. අන්න එහෙම. දැක්කනේ මං කිව්වේ මුට ඇස් පේන්නේ. Tommy. එනවද වරෙන් බං. ඈ තාම නෑ. මුන්ට එකපාරට රැක පැන්නද? කෝ බං මුන්? එමය මං පස්සෙන් ආවනේ. ආ මේ මේ මේ. වරෙන් හරි. කෙලින් වරෙන්. I thought we were හැප්පෙන්න එපා. already කෙලින් වරෙන්. friends. ඔයගොල්ලන්ට මොකද්ද හිතෙන්නේ මේ ගොන් හාවා ගැන? හිතන දේ ඉතින් ෂේප් එකේ පල්ලෙහෙන් කමෙන්ට් කරන් යන්න. මට ප්‍රශ්නයක් නෙමෙයි හාවට ප්‍රශ්නයක් තියෙනවද කියලා කියන්න මං දන්නෙත් නෑ. නෑ ඔයගොල්ලන් කමෙන්ට් කරන්න. කිසි ප්‍රශ්නයක් නෑ. මේ වැට කපා ගමු. අපිට තියෙන ටීම් එකේ කෑලි ටිකක් ගන්න. මේ තියෙන බඩු කෑලි ටික. අපි යන් ආයි බයිසිකලේ ගාවට බයිසිකලේ මේ ටික දාගෙන තව වැඩ ටිකක් තියෙනවා. ඒ ගේම් ටිකත් ගහලා ගහලා නෙමෙයි ගහමු. ගහන්න තියෙන්නේ. උඩින් එනවද? එක්ක ඕනේ. උඩින් එන්න වැඩක් නෑ. ඒ බයට උඩින් එන්නේ. මේක දාගමු බයිසිකලේට. දාලා අපි යන් අපේ ත්‍රී හවුස් එකට. ත්‍රී හවුස් එකට ගිහිල්ලා මේ බඩු ටික හලාගමු. බඩු වැඩි ඇත්ත වශයෙන්ම කිව්වොත්. මේ ටික හරලා හලමුකෝ ඊට කලින්. ඔව් ටීන් can ටික වැඩක් නෑ. අපි ටීන් can ටික අයින් කරමු. හරි හරි. අපි යන් ඊට පස්සේ ෆාම් එකට. ඔන්න ඔහොම ඉතින් අපි ආයේ ෆාම් එකට ආවා. අපිට තියෙනවා දැන් මේ රිමෝට් කන්ට්‍රෝල් එක වරෙන්. හරි. අපිට තියෙනවා දැන් කාර් එකක් පදින්න. කාර් එක නෙමෙයි ජීප් එකක්. කමක් නෑ කොහොමක් හරි එකක් තියෙනවා පදින්න. මේ හාවා ඉන්න ඕනේ බං හරහාට. කොහෙන් ගියත් මේ ගොන් හාවා හරහාටම හිටින්නේ. දැන් අපි ආව වෙනකන් ඉමු බලන්න. ඌ මේ පැත්තට එයිද? එන්නේ නැති පාටක් පේන්නේ නෑ. මිලා බලනවා මක්ක බලනවද මන්ද? ඔයි ගෝතේ මේ හරි. I thought we were already friends. අපි මුට වෙට්ටුවක් දාලා නියන් අපේ වැඩේ කරගන්න. ඔන්න ඔතන තියෙන ස්වීප් එකේ ගුලක් වගේ අයිටම් එක. අයිටම් එක නෙමෙයි යන්න තැන. ඉතින් ගිහිල්ලා ඔන්න ඉතින් පොඩ්ඩක් බලන්න තියෙන්නේ. ඔන්න තියෙන අපේ වණ්ඩිය. දැන් ඕක පදින්න තියෙන දැන් තියෙන විවේක කාලේ. මෙච්චර වෙලා අපි බීරි බීරි පැන පැන ඉඳලා පොඩි නිකන් වෙනසකටත් එක්කලා අපි කාර් එකක් පදිමු. රිමෝට් කන්ට්‍රෝල් කාර් එක. ඉතින් වැටෙන්නේ නැතුව වෙන එක තමයි පට්ටම ගේමක් දෙන්න වෙන්නේ. ආයෙ වැටුණොත් ආයෙ මොනට සිට. ආයෙ උඩට එන්න බෑ මේ වලකට වැටුණාට පස්සේ. යා. මේක ඉතින් බලන් ඉන්න උඹලට ලේසි ගහන මට තමයි අමාරු. කාර් එක යන ඇත්තට මේ අම්මෝ යාන්තම් ගියේ. කාර් එක යන පැත්තට නෙමෙයි යන්නේ. ලේසියෙන් හරවන්නත් බෑ, කැපෙන්නෙම නෑ කාර් එක නම්. කාර් එකද ජීප් එකක්ද මන්ද බං ඒක මොකක් හරි එකක්. අපි දැන් යන් මේ කැලේට. කැලේට දාගෙන තියෙන ඊට පස්සේ වැඩේ උඩ. අන්තිම හරියට ඇවිල්ලා කෙලගෙන යන්න බෑ නිකන් වැටුණොත් ආයෙ මුලින් ඉඳන් එන්න ඕනේ. හරි බං ඉතින් වැඩේ ඉවරයි. විවේක කාලය අවසන්. දැන් ආයෙ වැඩ වලට බහින්න තියෙන්නේ. Car isn't that good. Controls suck. යන්කෝ ඉතින්. රිමෝට් කන්ට්‍රෝල් එක දැන් වැඩක් නෑ ඇත්ත වශයෙන්ම කිව්වොත්. බඩු කෑල්ල ඇවිල්ලා බලමු ඉන්නවද කියලා අරු. අරු පේන නෑ. උන් ආව කොහේ හරි අස්සක ඉන්න ඔය වුණාට. යන්කෝ. නෑ නේ පුදුමයි. ඔය ඉන්නේ මං කිව්වේ. ඕක කොහෙන් හරි පහත් වෙනවා. අපිට දැන් තියෙනවා නියන අරගන්න. ජීප් එකේ බයිසිකල ගාවට ගියා නියන අරගත්තා. ආයි අර වෙනවද? ඌ එන්නේ ෂේප් එකේ ආ එනවා එනවා. ආයි වෙට්ටුවක් දාන්න ඕන. කොහොම හරි ගණේ ගලව ගන්න වෙලාවට මූ සෙට් වුණොත් ආයි බඩුම තමයි. වැඩ දන්න හින්දා බේරෙන්න පුළුවන් ඉතින්. ඒත් වැඩක් නෑ නේ, අවදානමක් ගන්න වැඩක් නෑ. අපි වටයක් දාලා ඉඳන් අර කාර් එක තිබ්බ තැනට. කාර් එක පන්න ගත්තනේ. ඉතින් අපි දැන් මෙච්චර ගේමක් දෙන්නේ මේ කාර් එකේ බැටරි ගන්න. මොකද අර ට්‍රී හවුස් එකේ හිටිය ඩෑල්ලයා මට ඕකේ නම මතක හිටියේ නෑ බං. අන්න ඌ කිව්වා බැටරියක් අපිට අරගන්න කියලා. මේ බැටරි අරගමු. මේ බැටරි ඉතින් මොක කරන්නද කියලා මන් දන්නේ නෑ. නිකන් සේෆ් එකේ කරු නෑ නේ. කරු නැති වුණා මං නිකන් මොකද්ද නම් කිව්වේ. කොහේ හරි ඉන්නේ වුණා. වරෙන් බං මොකද්ද කරන්නේ වරෙන් ටක්. ඩෑල් එනවා අපි යනවා. එයා එනවා අපි යනවා. මොකයි මං විට්ටුවක් දැම්ම නම් මං ආවගේ පස්සෙන් පන්නන වගේ සීන් එකකුත් එනුනේ. කමක් නෑ ඔච්චර හිතන්න යන්න ඕනේ නෑ. අපි යන් තව පැත්තට කර්මාන්ත ශාලාවේ තියෙනවා අපි මොකද්ද බිලිපිත්ත. බිලිපිත්ත අරගෙන අපිට තියෙන මාළුවොත් අල්ලගන්න මැට ගොඩයි. බිලිපිත්ත දාගමු. බිලිපිත්ත දාගත්තා. අපි යන් දැන් ට්‍රී හවුස් එකට මාළුවෙක් අල්ලගන්න. මාළු අල්ලලා අහන්න බෑ ඇත්තටම මාළු අල්ලන්නේ මොකද කියලා. මේ අපිට ඕනේ වෙනවා බයිනකලෝ එක. ඒ බයිනකලෝ එකේ ආරක්ෂාවට දාලා තියෙන පූසෙක්. අන්න ඒ පූසට කන්න දෙන්න තමයි මාළු අල්ලන්නේ. හැබැයි මේ පූසා අර හාවගේ පස්සෙන් පන්න නැති එක ගැන පුදුමයි. සාමාන්‍යයෙන් පූසා හාවගේ පස්සෙන් පන්න ඕනේ. ඩෑල්ල ගැන මාළු අල්ලලා ඉන්න වෙලාවේ ඌ මාව අල්ලයිද කියලා තමයි දන්නේ නැත්තේ කමක් නෑ. ඔය පැත්තට ගියපු වෙලාවේ අපි සේෆ් එකේ මාළු අල්ලගමු. යම් මෙන්න මෙතනට ගියා. මේක දැම්මා. බලන් ඉඳලා තියෙන්නේ ආයේ. බලන්න මාළුවා වේගවත්. මෙහෙම මාළු ඇල්ලුවා නම් අයි මොහොත යන්නේ මක්කටද බං? කිලින් බිලි පිට දැම්ම උඩ බලන් හිටියා. මාළුවා නිකම්මයි අතේ. ඩයල් එක නිකන් සීප් එකෙන් බයිසිකල් ගාව ඉන්නත් දන්නේ නෑ දැන් ඔය ගොන් ආවා. පේන්න නෑ, ඉදිත් දන්නෙත් නෑ. යංකෝ බලන්න ඉතින් මොන දේ වුණත් යන්න ඕන. ඩයල් එක අර පැත්තේ හිටියා. මේක දාගත්තා. සිංගාල ගියා කර්මාන්තශාලාවට. ආවා ඉතින් කර්මාන්තශාලාව පැත්තට. අපි යන්න ඕන දැන් මේ මාළුවත් අරගෙන අර දැල් ගහලා තිබුණේ වෙනම කොටු කරලා තිබුණේ පැත්තක්. මේ පැත්තට යන්න ඕන. ඔය තියෙන්නේ ඔන්න ඔය ඇතුළට යන්න ඕන. බලන්න ඔය ඇතුළට යද්දී අර ගොන් ආවා. ඕක පස්සෙන් ආවොත් නම් ආයේ වැඩි. ඉවරයි ඔය කෙලිම දොර වහනවා. ඔගේ දොර වහලා අපිත් එක්ක අල්ලන සෙල්ලම් කරන්න හදනවා. ඔය ඉන්නේ පූසා. ඔක ඔක්කයාට පස්සේ කැලේ බයින. නෑ කැලේ බයිනන්න බැන්න. නිකන් පාවෙලා වගේ යන්නේ. කැලේ බයින්නේ මොකටද කියලා දන්නේ නෑ. කමක් නෑ, වැඩක් නෑ. මෙතන තියෙන බයිනකලු එක ඔක් ගත්තා. දැන් ඉතින් එහෙමත් තියෙන්නේ. ආවනේ. ආවනේ අපි සේෆ් එකේම ආවා, ආවා, ආවා එනවා. ආවර ටයිම් එකක් උන්නේ මාව අල්ලගන්න. බලන්න මේ රසිය කොච්චර වැඩ දන්නවද කියලා. වැඩ දන්න හින්දා මේ මැච් එක ගහලා බේරෙන්නේ. ඕ එහෙන් ඉද්දි මං දැන් මේක දාගෙන යනවා ආයෙ ට්‍රී හවුස් එකට. ගිහින් මේ බරු ටික අරෝට දුන්නට පස්සේ මිෂන් කම්ප්ලීට් මචං. වැඩි ඉවරයි. වැටියන්කෝ. ඕන වෙලාවට මං බටන් නෙබෙන්නෙත් නෑ. මං බටන් ඔබල රට හදන්නේ කොහොමද ඒක? අපි දැන් මේ බඩු ටික ගිහිල්ලා අපි අනිත් එකාට දෙමු. මේ කියන්නේ නේ පෙට්ටි කෑල්ල. හරි බඩු හරි අපි එකාට කියලා. Harry, Harry, what හරි, happened? බඩු හරි. නෑ නෑ බං ඒත් මං පණ පිටින් තේරුම් ගනින්. And I'm මං dirty. Prank එකක් කෝරේ තේරුම් ගන්න. Don't worry, it's just ketchup. මූ ඉඳන් අපි මෙහෙ ඉගෙන වැඩ කරන අතරේ මූ බනිස් ගිඩි කකා ඉන්නවා. බනිස්ද බ්ලොග් එකක්ද මං දන්නේ නෑ, මොකක් හරි එකක් කකා ඉන්නවා. ගිහින් සිංගාල බඩු ටික දාගමු. වෙලාව වැදගත්. හැබැයි මෙන්න මේ ගොන් හාවත් එක තමයි වැඩේ කරන්න බැරි. කොහෙන් හරි පස්සෙන් එනවනේ. අල්ල ගන්නත් බෑ. කොහෙන් හරි වුණාට එනවා. පුදුම වදයක් බං දෙන්නේ මූණා. දැන් මට මල පැන්නොත් මං හාවට ගහනවා ඈ. Come out. Don't be මේ වීඩියෝ දිග් ගැස්සෙන්නේ මූ හින්දා බෑ බං. නැත්තම් මට විනාඩි 10ක් විතර තව අඩු කරගන්න තිබ්බ වීඩියෝ එකේ. මූත් එක බැහැ කරන්න. යන් ඉතින් සේෆ් එකට පෙට්ටුව දාපු වෙලාවේ බලෝ ටික ගිහින් දාගන්නත් එපා බං. අපි සේෆ් ඊට පස්සේ මෙතන තියෙන බඩු ටික අරගත්තා ගිහින් දැම්මා. ඒ බැටරි පේනවා නිකන් නයිස් මොකද්ද එහෙම සීන් එකක් නේ. කොයිනියකට එහෙම මොනවද මන් දන්නේ අනේ මන් දන්නේ. උඹලත් දැක්කේ කොහොමද? ඒක නයිල් කියලා පෙන්නුවේ නේ, බැටරි කියලා නෙමෙයි පෙන්නුවේ කොහොමද? වෙන මොකක් හරි නමක් තිබුණා. ආ පුදුම වැඩක් බං ඒක. ආ ඉන්නව ගොන් ආවා. වරෙන්කෝ පොඩ්ඩක් මේ පැත්තට. අන්න එහෙම. You can't outsmart me. ඔය එහෙන් එනවා මං මෙහෙන් යනවා. කොහොමද හැකියා? මට දැක්ක ඉතින්. අයියෝ යමන් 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 යමන්. උයි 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 භූගතින් ඉපා බං යමන් ටක් ගාලා. අයියෝ තව පොඩ්ඩෙන් බඩුම තමයි. එනවා එනවා මඩ ඇල්ලගෙන එනවා. ඔය කොහේ ඉන්නද බං මාත් එක්ක? ඔයගොල්ලෝ වෙත් ඇත දැන් මේ නිවක් ගාව. You can hide and Sinhala run පයින්නත් දාන්න තියෙන්නේ නෑ උත් කොර වෙන්න. It won't help Tom, you. stop being lazy. Bring me everything we need. මෑව්. What's that? What's that sound නෙමෙයි brother. ගත්තා. මේ මූත් එක බං මුකුත් කරන්න බෑ. කොහෙන් හරි එනවා. මලම කරදරයක් එහා තියෙන්නේ. Don't be afraid. ඇයි මං වැරදි පාර තෝරගත්තේ? මේ පාර පොඩ්ඩක් දිග වැඩි. මාර සීන් එක. කමන්නේ. මේක දාගෙන තව එකම එකයි තියෙන්නේ. ඒක දාත්තට පස්සේ ආ මිෂන් කම්ප්ලීට්. සිංගල් ගිහින් මේකත් දාගෙන. මූ යන් ඉන්නේ නෑ බං ටක් ගාලා. මම දැක්කේ තව දෙකයි තියෙන්නේ. මේ ගනි. Items. I have to collect them Single all. යන්. මම වීඩියෝ රෙකෝඩ් කරගන්න ගත්තොත් බං මොකෙක් හරි එකෙක් වද දෙනවා. වීඩියෝ එක පෝස්ට් කරලා තිබුණ මචුනේ. කරන්න දෙයක් නෑ. අපි මේකත් දාගමු සිංහා ගිහිල්ලා. මොකද්ද වයිපුනේ? පිස්සු කරන්න බං. ඒ මේක අරගෙන ඔයි. ආ හරි. Great. වැඩේ We got ඉවරයි. everything we need. දැන් මුගේ වීරක්‍රියාව බලන් ඉමු අපි. The binoculars will make it easier for us to see him at night. And I put your batteries in the camera to take a picture of him. The cans on the rope will warn us if he's thinking of climbing in. And we need nails and hammer for that. I hope we're safe now. Yes, you considered everything, Harry. Well done. Come on, let's go to bed now. I'm really tired. Tired of waiting for me? I'm kidding, I'm kidding. I'm really tired too. I wish the morning would come faster and our parents would come back. අපි බලමු ඉතින් කොල්ලගේ හැකියාවෙන් කොල්ල ගහව මැච් එක හරි ගිහිල්ලා තියෙනවා. Harry, where are you? ඇත්ත වශයෙන්ම කිව්වොත් මුගේ වැඩේ හරි ගිහින් නැති පාටයි. මං කිව්වේ නෑ. 我们要解答一下这里有多少个一。 නිදි අතරේ ඌට ෂොට් එක දීලා. මගේ බයිසිකලේ තියෙනවද දන්නේ නෑ. මෙතන තියෙනවා නිකන් ගේම් වල නිකන් ෆොටෝස් වගේක් මේ ඩෙත් පාක් තියෙනවා. අපි යමුකෝ බලන්න බයිසිකලේ තියෙනවද කියලා බලන්න අපි. අර ඩයල් එක බයිසිකලෙත් අරන් ගිහින් නම් තමයි අවුල. ආ බයිසිකලේ තියෙනවා. Damn, මේ අරෝක පොරව තියෙනවා බං. I think I know where to හැරියට find බඩු you. හරි. හැරි කාරයට බඩු හරි. ෂොට් එක හම්බ වෙලා. ඩයල් එක ගෙදරටම ආවා. කො බලන්න. හලෝ මොකද වෙන්නේ? හරි හරි බලමු කොල්ල සේෆ් එකේ වුණා. Well, අර නැති වෙච්ච ළමයි දෙන්න smartest friend I've නැහැරීකාරයා ever වඩා had. හුරතල් කරනවා. Nice catch. අර ඉන්නව නැති වෙච්ච ළමයි දෙන්න. නැහැරීකාරයත් ඉන්නවා. හැමෝම සයිකෝ කිලර් කෙනෙක් වගේ නිකන්. හරි බං, ඉතින් මේ චැප්ටර් එකත් ඉවරයි. ඔයගොල්ලන්ට අනිත් චැප්ටර් එක ඕන නම් යටින් කමෙන්ට් එකක් දාන් යන්න. හරි බං, ඉතින් වීඩියෝ එක ඉවරයි. සෙට් වෙලා හිටපු උඹලට මුක්කෙන් ආදරේ ඈ..